sada sada ma vevi gaga gaga ma vevi Mr. Chaturanga, where are you, Sana? Ah, enna enna, mummy, atule, peena no. Peena, that means swimming in the room. I will see. छुट्टा ते मिनो नहीं दसा ना वही ने कोटो हो मत था मन एक ने मनुष्य हो मिदुले ऐंदक दाला देने ने तू मैं काम रह खोला देने क्यों हुई युवा करेक साना युवा करेक माँ मोड़ी मास्टर टक किया ना को आने कर रुपया दाहक उद्यान ना नहीं दाहक मैं इधर मनुष्य हो मगे इब्दास पंसी अगत्ता नहीं बोर्डिंग हाउस मटे तव सत्या मम्मा के इधर रूम में कर देना ओ देना उन्हें हर एक मतलब सातियाँ बाला ला मम्मा भी ले नातर रहे ना इधर कालीन ते में ने तेरे रूम में का खोए ना इट्स ओके ते का बोलने सीधे लटकती को होना है ना मैं लसन පිස්සුද ඒ සේරම් පොලවේ ගැහුවා අන්තිමට එකයි හරි ගියේ ඒකත් උතරාක්කගේ කුඹුරේ පඹේකට හිටවලා ඔයත් නම් හොඳටම පිස්සු ගෙදර තියාගන්න බැරි නිසා වෙන්නද මෙහාට එවලා තියෙන්නේ අක්ෂරා මොකද නංගි කියන්නේ කියන්න දෙයක් නැහැ අපි මෙන්න මේ පේන්ට් වැඩපොලක් මෙහෙ දාගෙන हितनामट पुलवांग
ට්‍රයි කරන්නකෝ. වාට ඕනනම් මම තව පොට්ස් ටිකක් ගෙනත් දෙන්න. වා ඉගෙන ගන්න. ගුඩ්. මං ආන්ටිට හොඳ පේන්ට් එකක් කරලා දෙන්නම්කෝ. හරි හරි. ඒව බැරිය. हरिम दुख अपे गेदर गिहा मत मट देने प्रश्न गोड़ कर पहनना वगे कथा के मटी तेन वाड़ तम जॉब के लभ किला मट एम प्रश्न है एम की आने पा ओ आट गेदर मींद बैने अने विभाग इवरुण पास कोहोमात्म आट गेदर इंड बैने एम मे हित की सीरम देव धनकर्त पास जॉब के अंडे पा किला खेल मुन प्रश्न अकुनोत और दानों ने आकाश के हटी उम्मीद पिसुद आंटी ला मुनो हिताय दी दें बैग ही हुआ अभी की वे शोक तना खेला ने ये ताकाश इस दिन वैध करने बाब आपे देने के नहीं थी नैनी मु ये उन आटे देंगे उम्मीद इतने वैध टे पाले हैं वो वात वेंड आवो दामला बहला वाले है बे आकाश के ना गिदराय रिकिया नैनी विशेष चतुरांग मम्मी लोक उदव्वा बलागिना वे एपारमको अपे गिदर लाइट कपला बेला गेवला गे नत्ता मिदुले अंदात दागिने तमा इन्नी वेन्नी मुगो एहेत मेहे वगे वाहले हिल्दे नेसना वाइप साली एकतु करला दुन्ना मटे वेदन उना एत्तम कियनो नन सना मं एक इन्वेस्ट करा बिजनेस पाडु श्योर असे पाएंगे हुआ नहीं निकालने में होम बरीवट पेन न दूं नहीं हरे हरे जब मगे मुका देख रहें डोंगे मिस्टर चातुरांगे मटे लोन निकाल देना बुलवाने किया किधर थे रुपया दिदाह किधर वैडी थे देन्ना नाम बुलवाने थे प्रश्न गेवने का तमाई नहीं හරි මම දෙන්නම් හැබැයි මම සතියෙන් තමුසෙලා ගෙදර නවතින්න එනවා හරි මිස්ටර් මට සති දෙකක් කල් දෙන්න නෝ ජොබ් ඇම් ෆැමිලි මෑන් නේ හරි හරි ඔමින්දව क्लास्ती कसरा क्यों महाना घुमाता है तो ने नती वेंड बे ये हम कहने नतंग
අඩුම ගානේ උත්තරානම් ඉදියාවත් බලන. හැබැයි මම එහෙම දෙයක්ව දැක්කේ නැහැ. හරි. දැන් ඔච්චර අහන්නේ නැහැ කියන්න බෑනේ. ඉන්නවා. හැබැයි මං ඊයේ ගියේ එයාව බලන්න නෙමෙයි. වෙන වැඩකට. හරිනේ? යා. ඒකීක මං බලාගෙන ඉන්න තිබුණා. නෑනේ? එයා රටනේ ඉන්නේ. යනු නැති බෙරි කමට රට යනවා තමයි. ඒ වුණාට ඒ වැඩේ ඒ තරම් හොඳ නෑ බාසුන් නෑ. මොකද බැරි වෙලා හිත වෙනස් වුණා. මොනව කරන්නද? එයාගේ ජොබ් එක එහෙනේ. යා. එහෙනම් සල්ලි නේද? නම් මොකද්ද? ප්‍රියංකා. ප්‍රියංකා චෝප්‍රා. නම නම් ටිකක් අහලා පුරුදුයි වගේ. තනියම දින්නේ. අපේ අක්කා හේ ඉන්නවනේ. අපේ අක්කා විපාෂා බාසු. එයාත් එක්ක ඉන්නේ. එහෙනම් ඉතින් කමක් නැහැ. තනියට නෑරලා ඉන්නවනේ. හරි හරි. යන් යන්. අපි ගිහිල්ලා වැඩ පටන් ගමු. මුන්නේ කවුද? මම මාව නැල්ලේ ලෙව්කරාලහමගේ පුතා නාලක. නාලක ලෙව්ගේ බණ්ඩාර. හාපේ. මේ ලෙව්කැයියගේ පුතාද? කොහොම අඳුරන්නද? කොච්චර කාලයකට පස්සේද? එමුකෝ. එමුකෝ වාඩි වෙන්න. අපේ නෝනාට අඳුරන්න පුළුවන්ද මේ හදයා? හරියටම නිච්චයක් නෑ. හැබැයි දැකලා පුරුදු මූණක්. මේ මාවනලේ ලිව් කැයියගේ පුතා නාලක. මගේ අප්පේ දැකපු කල්. අප්පච්චිගේ මලගම දා දැක්කට පස්සේද කොහෙද? ඔව්. ඊට පස්සේ මං අරාබි කම්පැනි එක ඉංජිනේර කෙනෙක් හැටියට වැඩට ගියා. අවුරුදු 6කින් ආවේ. දැන් මොකද නාලක කරන්නේ? බාෂ්වර කන්ස්ට්‍රක්ෂන් කියලා කම්පැනි එකක් බලා ගන්නවා. ලොකු සමාගම. ලක්ෂ 200ක විතර වත්කම් තියෙනවා. එහෙනම් නාලකට දැන් සරුව ඇති නේද? වරදක් නෑ නේද? නාලකට තේ ටිකක් ලෑස්ති කරන්න අපේ නෝන. කාලෙකින් ආපු කෙනා නම හොඳයි. වරක් වෙන්නත් බෑ. මේ පැත්තේ පාලම් වගේ හදන් තියෙනවා. ඒක බලන්න යන ගමන් මතක් වෙලා ගොඩ වුණේ. හොඳයි හොඳයි. බොහොම හොඳයි. හිටින්ද? මං ඉක්මනින් තේ ටිකක් හදන් එන්නම්. වඩුමු. අම්බෝ කජුමාල්. චිකන් ලෙවර්. මොනවද බං උඹ ඔය කියවන්නේ? උම්මග ජාතකේද? නෑ. බඩගෝස්තරේ විස්තරේ. ආකාශ්ල දුන්න ඕඩරේ නම් හොඳයි අම්මේ. මේ වදන්න ලේසි වෙන්නේ නෑ මේ. සෑහෙන්න ගානක් යනවා. හරි හරි බං. ලාභ තියනං හදලා දෙමු. මගුලක් කතා කරු. ලාභ ගණන් ඉදින් මේක හදන්න එපා. කෝ සල්ලි. මේ ඒකත් ඇත්තනේ. පහුගිය කාලේ වෙච්ච කරදරවලට බිස්නස් උත් නැති වුණා. අපේ තියෙන දේවලුත් නැති වුණා. මේ අම්මපා දිලිපේ අහුනොත් මං ඉතුරු කරන්නේ නැව ඔකව. හරි හරි ඉතින්. දැන් මේකට මොකද කරන්නේ? අතට අපි බිස්නස් එක නැති කරගෙනත් බෑ. මේකත් නැති කරගත්තොත් ඉතින් අපි නන්න තමයි අම්මේ. ශික් විතර
सूट बूट लोरी टोकता मैन लग दिए मगे लग माले आखना दिए ना अभी एक उगस कर मेरे कोई इधर आता रहमाले इमिटेशन वाले नेती कोट ऐ रात्तरां चतुरांग दीपु माले रात्तरा ये मम्मी ये कर रात्तरां द मैं तू इतिंग ये कने माँगे कारांती भी है नांगी तीन दिले पे आ की वो कथा वेत वैरत दखने කක්කත් නොතිබුණා නම් ඉතින් සතුරන් ගැර අතරම් මාල අරන් දෙයිය එපු චිත අම්මතුම අපි කතා කියනකොට පිටේ උන්ට මොනවා නොකියයිද තරංගත් එක මොන හරි තිබ්බණා ඉතින් මම මෙලහකටත් උත් එක පැනලා ගිහිල්ලා මෙහෙ ඉන්නේ අනේ දෙයියනි එහෙමවත් දෙයක් වුණා නම් කොච්චර දෙයක්ද ोकाय ඇතර කොණන්ගේ එයා උදේම කොලෙජ් ගියා පොඩ්ඩක්වත් කම්මැලි නැති ළමයි විනාඩියක්වත් නිකන් ඉන්නෙත් නැහැ ඔව් හරියට හනුමන් දරපචෝ මේ ඒක නෙමෙයි ආපහු එක්මට එනවා නේද දවස් දෙක තුනකින් එනවා මොකද මටත් මෙහි පුරුදු වෙලා මං ගිහින් එන්නම් ආන්ටි පරිස්සමෙන් ගිහින් එන්නකෝ हिमाशी हिमाशी